නිර්මාණ අතරින් විශේෂයක්ම වෙයි කියලා. මැයි 15 වනදා සිට දිවයින පුරා සියලුම සිනමා ශාලාවන්හිදී චන්දරේ ගෙවයි. සෞම්‍ය ලියනගේ මහත්මයා තමයි චන්ද්‍රේගේ චරිත නිරූපණය කරන්නේ. ඒ වගේම සරත් කොතලාවල, දුලිකා මාරපන, එතකොට ජයනාත් බෝධිහන්දි, දිනූපා කෝදාගොඩ, එතකොට තව ජෙහාන් අප්පුහාමි, ජෙහාන්ගේ දරුවෝ තුන්දෙනා. ඉතින් ඒ තුන්දෙනා විශේෂ රංගනයක් මගේ දරුවෝ විදිහට රංගනයෙන් එකතු වෙනවා මේ චිත්‍රපටය. ඊට අමතරව තෙනුක, එතකොට තව විශාල අපේ ඉන්නවා කාස්ට් එකක්. ඉතින් මේ අයත් එක්ක ඉතාම සහයෝගයක් එක්ක තමයි මේ චිත්‍රපටිය අපි වැඩ කටයුතු කරේ. ඉතින් ඒ අයගේ ඒ රංගනයන් මං හිතන්නේ ඔවුන් කරපු විශේෂ නිර්මාණ අතරින් විශේෂයක්ම වෙයි කියලා. මැයි 15 වනදා සිට දිවයින පුරා සියලුම සිනමා ශාලාවන්හිදී චන්දරේ ගෙවයි..